ජාතික අලුත් සහල් මංගල්‍ය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් අනුරාධපුර ජයශ්‍රී මහා බෝසමිඳුන් අභියසදී අද උදැස්සන ආරම්භ කෙරුණා. මෙවර එය පැවැත්වෙන්නේ 52 වැනි වරටයි. මාස්කන්නේ නිලගත් අස්වැන්නේ නොයඳුල් සහල් ජයශ්‍රී මහා බෝසමිඳුන් වෙත පිදීම සඳහා රැගෙනු ලැබුවේ විශේෂ පෙරහැරකින්. අනතුරුව ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා පැමිණ නොයඳුල් සහල් ජයශ්‍රී මහා බෝසමිඳුන් වෙත පූජා කිරීම සිදු කරනු ලැබුවා. ගෞරවනීය ප්‍රධානමන්ත්‍රී රනිල් වික්‍රමසිංහ අවර්ගල් අදෝන්ඩර් අමිතරණි දිනේකල අධිකාරිකල් අමිත ඉතින් ඇත්ත වශයෙන්ම දැන් ආණ්ඩුවට දොස් කියන්නේ ඉස්සලා මතක තියාගන්න පරාක්‍රම බහුල රජුලත් වැට් දැම්මා කියලා. එහෙම තමයි අපේ ආර්ථිකය සිදු වුණේ. ලංකාවේ වැඩි මස්වැන්නක් ලබා ගත්තේ කන්නකට මේ අවුරුද්ද කියලා මම කියන්න කැමතියි. ඒ අපි ගත්ත පියවර නිසා. ඒක නිසා අපි දෙවියන්ට පින් දෙනවා වාගේම මේ වගා කරපු ගොවීන්ටත් පින් දෙන්න ඕනේ. නැත්තම් මේක සිදු වෙන්නේ නැහැ. දැන් හැරිසන් ඇමතිතුමයි දුමින්ද දිසානායක ඇමතිතුමයි මට කියනවා තාම මල් වතෝය ඉදි කළා නැහැ කියලා. මම හිතන්නේ මේ වැඩ කටයුතු අපේ වාරි මාර්ග ඇමතිතුමා ආරම්භ කරනවා කියලා මම කිව්වා. ඒත් අයි මතක තියාගන්න අපි ඉන්න යුගයේ දේශගුණේ වෙනස් වෙනවා. එහෙනම් ඒ දේශගුණේ අනුව ගොවිතැන් කරන්න අපි ලෑස්ති වෙන්න ඕනේ. එහෙනම් නවීකරණයක් වී ගොවිතැනෙත් සිදුවෙන්න ඕනේ. ඒකට දැන් ආණ්ඩුවේ අවධානය යොමු වෙලා තියෙනවා කියලා මම කියන්න කැමතියි. මේ අතර 12 වැනි බලදක්ෂ කබෝරියේ සමාරම්භක උත්සවය ඊයේ පස්වරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් වියන්ගොඩ සීනෑ ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේදී පැවැත්ුණා. ශ්‍රී ලංකා බලදක්ෂ මූලස්ථානය මගින් වසර 3කට වරක් ජාතික මට්ටමින් සංවිධානය කරන ජාතික කබෝරිය අපේ උරුමය මව්බිම යන තේමාව යටතේ හෙට දක්වා වියන්ගොඩ සීනෑ ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේදී පැවැත්වෙනවා. මෙම කබෝරිය සඳහා ශ්‍රී ලංකාවේ නන්දෙසින් පැමිණි පෝතක බලදක්ෂීන් 7500ක් පමණ එක්ව සිටින අතර ප්‍රථම වරට දකුණු ආසියාතික රටවල පෝතක බාලදක්ෂ දරුවන් හා නායක නායිකාවන් 300ක් පමණ ඊට එක්ව සිටින බවයි ජනාධිපති මාධ්‍යංශය පැවසුවේ. පාසල් දරුවන්ගෙන් 40න් එකක්වත් අපේ බාලදක්ෂ ව්‍යාපාරයේ නියෝජනය වන්නේ නැහැ. ඒ නිසා ශ්‍රී ලංකා බාලදක්ෂ ව්‍යාපාරයේ සභාපතිතුමනි මෙහි නායකත්වය ගන්නා ඔබ සියලු දෙනාට විශේෂයෙන් මා කරන යෝජනාව තමයි බාලදක්ෂ ව්‍යාපාරයත් කාලානුරූපව යුගෙන් යුගය යම් යම් වෙනස්කම් වලට භාජනය කළ යුතු වෙනවා. දැන් පහේ ශිෂ්‍යත්වයට අහු වෙන්නේ මේ සිටින පෝතක බාලදක්ෂයෝ තමයි. මම ඊයේ සන්ධ්‍යාවේ සහභාගී වුණා පුංචි දරුවෙකුගේ උපන්දින උත්සවයකට. මේ වයසේම දරුවෝ තමයි හිටියේ. මම ඒගොල්ලන්ට කිව්වා ඔයාලා පහේ ශිෂ්‍යත්වයේ දන්නවද? එතකොට එක හඬින් කෑ ගහලා ඔක්කොම කිව්වා අපි දන්නවා කිව්වා. මං කිව්වා පහේ ශිෂ්‍යත්වයට කැමති අය අත උස්සන්න බලන්න කිව්වා. එක්කෙනෙක්වත් අත ඉස්සුවේ නැහැ. මංකුව පහේ ශිෂ්‍යත්වය නැති කරනවට කැමති අය අත උස්සන්න කිව්වා. ඔක්කොම එක සැරේ අත ඉස්සුවා. ඉතින් එහෙමනම් අපි දෙන්න ඕනේ දරුවන් ඉල්ලන දේ මිසක් දරුවන් ඉල්ලන්නේ නැති දේ දෙන්න හොඳ නැහැ. සමහර අම්මලා මට දොස් කියනවා කියලා ආරංචි වුණා. මම මේක කිව්වට පස්සේ මම දෙමව්පියන්ට කියන්න ඕනේ අපි මේ අලුත් වැඩපිළිවෙලක් හදන්නේ පහේ ශිෂ්‍යත්වය අවලංගු කරලා 8 ශ්‍රේණියට අලුත් විභාගයක් තියලා මේ දරුවෝ ලෝකෙම ජය ගන්න විශිෂ්ටයින් බවට පත් කරන්නයි. විශ්වවිද්‍යාලයට ගිහිල්ලා කලා උපාධි අරගෙන රස්සාවන් ලිල්ල පාරවල්වල පිකටින් කරන විරෝධතා කරන උද්ඝෝෂණ කරන මහපාර ඉඳගන්න ඒ තත්වයට උගදුන් පත් කරන්නේ නැතුව මේ අධ්‍යාපන ක්‍රමේ තිබෙන කළ යුතු වෙනස්කම් කිරීම සඳහා තමයි නව ක්‍රමයක් පිළිබඳව මා යෝජනා කරන්නේ.